දවස සැප්තැම්බර් 15 වෙනිදා 2025. තැන ටෝකියෝ, ජපාන්. අවස්ථාව World Athletic Championship. එදා කිලෝමීටර් 42.195ක මැරතන් එකක් තියෙනවා. ඒ මැරතන් එකේ පැය 2 විනාඩි 9යි තප්පර 48ක්ම මැරතන් එකේ ඉස්සරහින් ඉන්නේ ජර්මන් රනර් කෙනෙක්. එයා තමයි favourites to win this game. එයාගේ නම අමානුවෙල් පෙට්‍රෝස්. පිටිපස්සෙන් එල්ලිලා එල්ලිලා දුවනවා ටැන්සානියන් රනර් කෙනෙක්. එයාගේ නම අල්ෆොන්ස් ෆ්ලෙක්ස් සිම්බු. හැබැයි මේ මැරතන් එක ඉවර වෙද්දී තප්පර 0.03කින් සිම්බු දිනනවා. පැය 2 විනාඩි 9යි තප්පර 48ක් පිටිපස්සෙන් එල්ලිලා දුවපු රනර් අන්තිම මොහොතේ තප්පර 0.03කින් ගෝල්ඩ් මෙඩල් එක ගන්නවා. පුතා, පිටිපස්සෙන් දුවන්න, එල්ලිලා දුවන්න, අතාරින්න එපා ගේම. අවශ්‍ය වෙලාවට 0.03කින් ඉස්සරහට ගියත් ඇති ඔයාට ජීවිතේ දිනන්න. ඒක නිසා තමන්ගේ ඉස්සරහෙන් ගොඩක් අය දුවයි. අතාරින්න නැතුව දුවන්න. ගෝල්ඩ් මෙඩල් එක ගන්න පුළුවන්.